අද මං යන්නේ ඔයගොල්ලෝ අපේ මේ මොහිකා ප්‍රොඩක්ට්ස් ගැන හැම වෙලේම අහන ගොඩක් කොමන් ප්‍රශ්න ටිකකට උත්තර දෙන්න. එතනින් ගොඩක් අය අහලා තිබ්බ අපේ මේ මොහිකා ප්‍රොඩක්ට්ස් වල pH range එක කොහොමද වෙන්නේ කියලා. මොහිකා ප්‍රොඩක්ට්ස් වල pH range එක වෙන්නේ 5.6. ඒ කියන්නේ මේ pH level එකේදී ඔයගොල්ලන්ගේ හමට කිසිම අහිතකර ප්‍රතිඵලයක් ඇති වෙන්නේ නෑ. ඊළඟට තවත් කට්ටිය ගොඩක් අපෙන් අහලා තිබ්බා මේ මොහිකා ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරලා අපිට අවුවට යන්න පුළුවන්ද? එහෙම ගියාට ප්‍රශ්නයක් නැද්ද කියලා. අපේ මේ මොහිකා ප්‍රොඩක්ට් වල SPF 15 ඒ වගේම PA++ තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන් තද අවුවට ගියත් 93ක්ම ඔයගොල්ලන්ව අහිතකර UV rays වලින් ප්‍රොටෙක්ට් කරනවා. ඒ වගේම තව ගොඩක් අය අපෙන් අහලා තිබ්බා අපේ මේ ප්‍රොඩක්ට්ස් අපි ස්ටෝර් කරන්න ඕනේ කූල් එන්වයරන්මන්ට් එකකද ඒ වගේ මොන හරි ස්පෙෂල් රික්වයර්මන්ට්ස් තියෙනවද කියලා. අපේ මේ මොහිකා ප්‍රොඩක්ට්ස් වල තර්මල් ස්ටැබිලිටි එක ගොඩක් හොඳ රේන්ජ් එකක තියෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට බය නැතුව ඕනම පරිසර තත්ත්වයක මොහිකා ප්‍රොඩක්ට්ස් තියන්න පුළුවන්. ඔයගොල්ලන්ට බිසි ෂෙඩියුල් එකක් තිබ්බත් කිසිම කරදරයක් නැතුව මේ මොහිකා ප්‍රොඩක්ට්ස් යූස් කරන්න පුළුවන්. ඒක නිසා මොකද ඔයගොල්ලන්ට ඕන නම් ඔයගොල්ලන්ගේ වෙහිකල් එකේ තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් හෑන්ඩ් බෑග් එකේ ඔයගොල්ලන්ට ලේසි ඕනම තැනක මේ ප්‍රොඩක්ට්ස් තියන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මොහිකා ප්‍රොඩක්ට්ස් ගැන තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මෙතනින් කමෙන්ට් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ පහළ තියෙන WhatsApp number එක through අපිව කන්ටැක්ට් කරගන්න පුළුවන්.